What's up guys? කොහොමද ඉතින් ඔන්න මම අද ඔයාලට පෙන්වන්න කියලා හදන්නේ කොරියාවට ඇවිල්ලා අනිවාර්යයෙන්ම කොරියාවේ කන්න මොන කෑම එකක් ගැන. ඒ තමයි හැමෝම ආසාවෙන් කන හෙජංගුක් එක. ඉතින් කොරියාවට ආපු කෙනෙක් මේ හෙජංගුක් එක කාලා නැති කෙනෙක් නෑ. අනිවාර්යෙන් හැමෝම මේ හෙජංගුක් එක කාලා තියෙනවා. ඉතින් ලංකාවේ ඉඳලා කොරියාවට එන්න බලාගෙන ඉන්න කොල්ලෝ කෙල්ලෝ ඉන්නවනම් අනිවාර්යෙන් බලා ගන්න. මොකද ඔයාලා මේ වෙනකොට දැකලා නැතිව ඇති හෙජංගුක් එකක් කියන්නේ මොකද්ද කියලා. ඒක නිසා තමයි මේ වීඩියෝ එක දාන්න කියලා හැදුවේ. ඔන්න ඉතින් අපි කිව්වා අපිට හෙජංගුක් දෙයක් ඕනි කියලා. විනාඩි 15ක් විතර වගේ යනවා කිව්වා. ඉතින් මමයි මගේ යාළුවා මංජුලත් ඇවිත් ඉන්නවා. ඉතින් මංජුලට නම් හෙජංගුක් එකක් නෙමෙයි දෙකක් වුණත් කනවා කියන්නේ කිසි ගේමක් නෑ. විනාඩි 15ක් ඇතුළත හෙජංගුක් දෙකක් වුණත් කයි සටස් ගාලා. ඉතින් මිනිහා මේ වෙනකොටත් බලාගෙන ඉන්නේ මූණ පේනවනේ. එහෙන අවුලෙන් තමයි බලාගෙන ඉන්නේ කෑම එක තාමත් ආවේ නැහැ කියලා. ඔන්න අපිට එහා පැත්තේ ඉන්න මාමලා දෙන්න නම් මේ වෙනකොට හෙජංගුක් දෙකක් දෂ්ට කරලා ඉන්නේ පේනවනේ. සෝජු දෙකකුත් ගහලා ඉන්නේ. අපිට නම් අද සෝජුවක් බොන්න හම්බ වෙන්නේ නැහැ වාහනේ ආපු හින්දා. හරි හෙජංගුක එනකන් දැන් අපි ටිකක් වෙලා බලාගෙන ඉමු. ඔන්න අපේ උණු කෑම දෙක ඇවිල්ලා තියෙන්නේ. කැරට් තියෙනවා, මිරිස් තියෙනවා, මෙන්න කිම්චි එක තියෙනවා. මේ රාබුනේ. රාබු තියෙනවා, කංජං තියෙනවා. එහෙමනම් ඔන්න වැඩේ පටන් ගන්න තියෙන්නේ. මෙන්නම අතින් කනවා කොරියාවට ඇවිල්ලා මේ. පුල් සුද්දෙටම කෑම එක කටු ටික විතරයි ඉතුරු. මම තාමත් මැච් එකේ ඉන්නේ. කාලේ ඉවර නැහැ. මේක තව මස් තියෙනවා මම කාලේ ඉවර නැහැ. අට විතර නෙමෙයි මසුත් තියෙනවා මේක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක උනේ. කාපු තැනින් එළියට ආවා. පොඩි කේස් එකක් ආවා වීඩියෝ කරන්න එපා කියලා කිව්වා. කන තැන ඒකින්ද අපි වීඩියෝ කරේ නැහැ. ඒ වුණාට මම හොරෙන් වීඩියෝ එක ගත්තා ටිකක්. ඒක නිසා full වීඩියෝ එකක් දෙන්න බැරි වුණා. දැන් ඉතින් වාහනේත් අරගෙන කාලේ ඉවරයි අපි ගෙදර යනවා. එවනම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, මංජුල මල්ලිට ටටා කියන්න.